ලැන්ග්වේජ් මොඩල් එකක් දාගන්න පුළුවන් කියලා අපේ කම්පියුටර් එකට chat GPT වගේ දෙයක්. මම මෙහෙම කියන chat GPT වගේ දෙයක් ගත්තම දැන් මේකේ ට්‍රේන් කරපු මොඩල්ස් කීපයක් තියෙනවා. ඒ කියන්නේ එක මොඩල් යන්නේ මොඩල්ස් මේ වෙනකොට 3400ක් තියෙනවා. අපිට කැමති මොඩල් එකක් ඒ කියන්නේ අපේ අවශ්‍යතාවය අනුව ගන්න පුළුවන්. මම දැන් පෙන්නන්නම් කොහොමද ඒ කියන්නේ මේක කරන්න පුළුවන් සිම්පල්ම ක්‍රමය. මේක නෙමෙයි තියෙන හොඳම ක්‍රමය. මේක තමයි කරන්න පුළුවන් සිම්පල්ම ක්‍රමය. GPT4ALL කියන මේ GitHub repository එකට ඇවිල්ලා මේක අපි ගන්න ඕන සම්පූර්ණයෙන් කියන්නේ ක්ලෝන් කරගන්න ඕන. මම කරන විදිහ සම්පූර්ණයෙන් පෙන්නන්න. මේ ක්ලෝන් කරලා අපි මෙයාලගේ ක්‍රම දෙකක් තියෙනවා. එයාලට තියෙන UI එකක් UI install එකක් තියෙනවා. මෙතනින් Mac OS නම් එහෙම Windows නම් එහෙම Ubuntu නම් එහෙම මේක select කරලා download කරලා එකපාරම install කරලා run කරන්න පුළුවන් ක්‍රමයකට මෙතන install එකක් එයාලා හදලා තියෙනවා. එහෙම නැත්නම් ඒ කියන්නේ හොඳම ක්‍රමේ එයාලගේ original model එක run කරන එක මේක copy කරලා මෙතන තියෙනවා model එක මෙයාලගේ quantized model එක GPT4ALL LoRa quantized එක මෙතන direct link කියන එක select කරලා මේක download කරන්න පුළුවන්. මේක gigabyte 4.5ක 5ක ෆයිල් එකක්. ඒක නිසා ටික වෙලාවක් යනවා download කරන්න. මම දැන් download කරලා තියෙන්නේ. මේකෙන් පස්සේ අපි සම්පූර්ණ repository clone කරගන්න ඕනේ. clone කරලා ඒක දාලා මම කරන විදිය තව shoot එකකින් පෙන්නනවා. දැන්ට මම මේක run කරලා පෙන්නනවා. මම දැන්ට පොඩි ADS එකක් දාලා තියෙනවා. ඒක වැඩි හිතන්න එපා. GPT4ALL කියලා මම මේක ගහලා enter කරලා මම මේක කියන සම්පූර්ණ settings ටික හදලා තියෙනවා automatic load වෙන්න. පොඩි වෙලාවක් යනවා load වෙන්න. මම මේ close කරලා ඔක්කොම කලින් RAM usage එකෙන් පෙන්නනවා මේකට කොච්චර resources ඕනද කියලා පෙන්නනවා. මේක පොඩ්ඩක් මේ පැත්තෙන් තියලා. ඔව් දැනට සිස්ටම් එක ගත්තොත් එimhe සිස්ටම් එකේ 1.8 GB වගේ තමයි RAM එක use වෙන්නේ. 8 GB සම්පූර්ණ තියෙනවා. ස්ටක් මෙමරි එකේ 3 GB තියෙනවා. 2.1 GB වගේ තමයි use වෙන්නේ. CPU එක වලට පේනවා කෝස් 8න් අන්තිම කෝස් ටිකෙන් වැඩි use වෙන්නේ. පළවෙනි කෝස් ටිකේ පොඩි usage එකක් තියෙනවා. දැන් GPT4ALL මොඩල් එක අපි load කරොත් එහෙම පේනවා ඉස්සලම RAM එකට ලොකු ප්‍රමාණයක් RAM එක සම්පූර්ණයෙන් ගන්නවා. මේක ඕනි කියලා කියන්නේ ඒ කියන්නේ මෙයාලගේ ස්පෙસિෆිකේෂන්ස් වල තියෙන මෙමරි ලිමිට් එක 2GB වන්න. ඒ කියන්නේ 2GB මෙමරි එකක් එයාලට ඕනි. ඔව් 2GB මෙමරි එකක් ඕන. මොඩල් සයිස් එක 4GB. අතර 4GB ලෝඩ් කරා. ඒ කියන්නේ 4GB මේකෙන් පුරවනවා. ඔය අතරතුර පොඩි ප්‍රමාණයක් එක්ක RAM එකට පුරවනවා නැත්නම් SAP එකට පුරවනවා. දැන් මෙතන පොඩි ඇරෝ එකක් වගේ දෙයක් එනවා. මේක ආවා කියන්නේ අපේ මොඩල් එක ලෝඩ් කරලා අපිට ඒක යූස් කරන්න පුළුවන් ගන්නට ඇවිල්ලා තියෙනවා. මම මෙයාගේ මොන හරි ප්‍රශ්නයක් ඇහුවොත් මේ වගේ අපි ලෝකෙ තියෙන ලොකුම ගහගෙන ඇහුවොත් පොඩි තප්පර ගණක් ගිහිල්ලා දැන් මේක ගහපු ගමන් ඔයාලට පේනවා මෙතන කෝස් ටික, ඒ කියන්නේ CPU කෝස් ටික ඔක්කොම සම්පූර්ණයෙන් ෆුල් යූස් වෙනවා. RAM එක ඒක තාම 4GB වගේ තියෙන ලොකු ඉෂුව එකක් නෑ. ඒ කියන්නේ මේක 4GB වෙන්නේ මේ සිස්ටම් යූසේජ් එකත් එක්ක. ඒක මතක තියාගන්න. සාමාන්‍ය විදිහට අපේ ආන්සර් එක ජෙනරේට් වෙනවා. රෙඩ්වුඩ් ගහගෙන කියන්නේ එතකොට ඒක හරි. මෙයාලා දෙන උත්තරේ හරි කියලා අපිට නිකන් මේවා කරගන්න පුළුවන්. රයිට්. මේ කරන විදිය මම ඉස්සෙල්ලාම ඔක්කොම කලින් කියලා දෙන්නම්. අපි මේ ක්ලෝන් කරගන්න GitHub එක එහෙම නැත්නම් Git එක ඉන්ස්ටෝල් කරලා තියෙන්න ඕන. මේක වැඩි අමාරුවක් නෑ. Google එකට ගිහිල්ලා Git කියලා සර්ච් කරන්න. ඊට පස්සේ මෙතෙන් download කියන එක select කරලා ඔයාලා Linux නම් Linux එක select කරලා නැත්නම් Windows නම් Windows එක select කරලා ගන්න. Linux වලට නම් ගොඩක් වෙලාවට Git එක install කරලාම එන්නේ. ඒක නිසා ලොකු issue එකක් නෑ ඒක. Windows නම් මේක අරගෙන නිකන් just install කරගන්න. ඊට පස්සේ command prompt එක open කරලා git -v කියලා ඒ කියන්නේ minus ලකුණ ඊට පස්සේ v මල්ටිප්ලයින් dash එක ඊට පස්සේ v මේක ගහලා enter කරාට පස්සේ ඔයාලට git version කියලා මේක පෙන්වන්න ඕන. මොනවා හරි දෙයක් පෙන්නුවොත් එහෙම ඒ කියන්නේ මේක ඇවිල්ලා මේ command එක හොයාගන්න බෑ හරි මොනවා හරි දෙයක් කිව්වොත් ඒ කියන්නේ installation එකේ මොකක් ප්‍රශ්න තියෙනවා අප පොඩ්ඩක් try කරන්න. එහෙම නැත්නම් මම Discord එකේ link එක දාලා තියනම් පහළ comment section එකේ ඒක පොඩ්ඩක් බලලා ඒකෙන් join වෙලා මොනවා හරි issue එකක් තිබ්බොත් message එකක් දාන්න. මම පුළුවන් විදිහට උදව් කරනවා. right git එක දාගත්තට පස්සේ අපි මේක clone කරගන්න ඕන. clone කරගන්නත් ලේසි. මෙතන මම මේකෙත් link එක දාලා තියන්න. මේක select කරලා copy කරගන්න. terminal එක on කරලා නැත්නම් ඊට වඩා මම ලේසි ක්‍රමයක් කියන්නම්. මෙතන code කියන එකට ගිහිල්ලා download zip කියන එක select කරන්න. එතකොට මේක zip file එකක් විදිහට full download වෙනවා. මේක open කරගත්තට පස්සේ මේකේ full directory එකක් තියෙනවා. මම මේක දැනට delete කරලා දාන්න. මොකද මම මේ ටික කරලා තියෙන්නේ. find එකට ගිහලා මම මගේ ඉස්සරහ project location එකට එන්න. මම clone කරගත්ත තැනට.
මේක ඔයා එක්ස්ට්‍රැක්ට් කරගත්ත ෆෝල්ඩර් එක කියලා හිතාගන්න. මම මෙතෙන්ට මගේ මේක කරන්න ඉස්සලාම. මේ කමාන්ඩ් එක මෙහෙම ගහන්න ඕනේ. මම මේක අපිට ලීසි වෙන්න තමයි මේ විදිහට ගත්තේ. ඊට පස්සේ ඔයා මොකද කරන්න ඕනේ? මේකේ මේ repository චුට්ටක් පහළට වෙලා මෙතන original GPT4 model කියන ගාව තියෙනවා. පළවෙනි section එකේ direct link එකේ මේක download කරගන්න. මම අර කිව්වා වගේ ඔයක download කරගත්තා නම් වැඩි හරිය මම දැන්ට download කරලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාට පොඩි වැඩක් කරන්න තියෙනවා. terminal එක මෙහෙම on කරගෙන මම දැන් ගහන command එක මේ විදිහටම ගහුවනම් වැඩි හරිය. ඔයා download කරගත්ත folder එක ඇතුලේ chat කියලා එකක් තියෙනවා. මේ chat කියන එකේ තමයි ඔයාට ඕන කරන හැමදේම තියෙන්නේ. මේකේ මෙහෙමයි. ඔයා Windows නම් පාවිච්චි කරන මෙතන අන්තිම .exe තියෙන ෆයිල් එක ඔයා use කරන්න ඕන. M1 Mac එකක් පාවිච්චි කරනවා නම් මේක use කරන්න ඕන. මම M1 Mac එකක් පාවිච්චි කරනවා. ඒ නිසා මේක මම use කරන්නේ. Intel Mac එකක් පාවිච්චි කරනවා මේක use කරන්න ඕන. Linux එකක් පාවිච්චි කරනවා Linux කියලා අන්තිමට තියෙන එක use කරන්න ඕන. ඔයාගේ terminal එක අරගෙන ඔයාට අවශ්‍ය ඒ කියන්නේ ඔයාගේ operating system එකට අනුව ඔයාට හරියන binary එක ඇදලා දාගන්න. මේක දාලා පොඩි ස්පේස් එකක් තියලා -m කියලා ගහලා ස්පේස් එකක් තියලා ඔයාලා ඩවුන්ලෝඩ් කරගත්ත මොඩල් එක, ඒ කියන්නේ quantized model එක ඇදලා මේකට දාගන්න. ඊට පස්සේ මේ ගහන දේවල් මේ විදිහටම ගහන්න. මේකත් එක්ක ඊට පස්සේ පොඩි ස්පේස් එකක් තියෙනවා. ආයි -n ස්පේස් -rename. මේකෙන් කියන්නේ ඔය -n එකෙන් අපි කොච්චර token limit එකක් දෙනවද කියලා. token limit එක rename එක කියලා දුන්නාම ඒ unlimited token limit එකක් තියෙනවා. ඒ කියන්නේ දැන් අපි දන්නවා chat GPT එක නම් token 4096 න් නවතිනවා. අපිට ඕන නම් ඒ limit එක මේකට දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඊට වඩා පොඩි limit එකක් දාන්න පුළුවන්. එහෙම කිසිම issue එකක් නැහැ. මම මේක rename එක දානවා. එතකොට අපිට unlimited token limit එකක් තියෙනවා. ඊට පස්සේ ආයි ස්පේස් එකක් තියලා රින T කියලා ගහන්න. ඒ කියන්නේ threads කොච්චර පාවිච්චි වෙනවද කියලා. ඔයා htop එක පාවිච්චි කරනවා නම් htop එකෙන් බලන්න පුළුවන් ඔය threads කීයක් වගේ machine එකේ තියනවද කියලා. එහෙම නැත්නම් Windows වල නම් task manager එක පාවිච්චි on කරලා පස්සේ ඔයාලට පේනවා CPU threads කීයක් තියනවද කියලා. මෙතන රින T කියලා ගහලා ස්පේස් එකක් තියලා ඔයා මේ threads වලින් thread කීයක් මේකට allocate කරන්න කැමතිද? මගේ සම්පූර්ණ thread 8ක් තියෙනවා. මම මේකේ 7ක් මේකට allocate කරනවා. ඊට පස්සේ ආයි ස්පේස් එකක් තියලා -color කියලා ගහන්න. මේකින් වෙන්නේ අපේ ටර්මිනල් එකේ අපි ගහන කියන්නේ අපි ගහන ප්‍රොම්ප්ට් එක පොඩි වෙන කලයකින් පෙන්වනවා. ඒක වෙනම අඳුර ගන්න ලේසි. ඊට පස්සේ -temp ස්පේස් එකක් තියලා එක ගහන්න. මේකෙන් ඇවිල්ලා මේ ටෙම්පරේචර් කියන්නේ අපි කොච්චර කියන්නේ accuracy එකකින් මේක බලනවාද කියන එක. එක කියලා දෙන්න. මොකද මේ value එක සාමාන්‍යයෙන් හොඳ prompts වලට වැඩ කරනවා. මේ විදිහට කමාන්ඩ් එක එන්ටර් කරගත්තට පස්සේ නිකන් just end button එක බලන්න. ඊට පස්සේ හැමදේම හරියට ගියොත් එහෙම මේ විදිහට මොඩල් එක load වෙනවා. මොඩල් එක load වෙනවා කියලා දැනගන්න පුළුවන්. ඔයගේ CPU එක use වෙනවා, ඔයගේ RAM එක use වෙනවා. ඊට පස්සේ මේ arrow එක ආවා කියන්නේ ඔයාලට ඉතින් එහාට සම්පූර්ණයෙන් මේක පාවිච්චි කරන්න පුළුවන් මේ මොඩල් එක. මේක GPT4 quantized model එක වැඩි කෝඩින් වලට පාවිච්චි කරන්න බෑ මට තේරිච්ච විදිහට. මොකද වෙන models තියෙනවා එහෙම කෝඩින් වලට ගන්නවා නම්. එතකොට අපිට මේකෙන් මොන හරි ජෙනරල් ප්‍රශ්න අහන්න පුළුවන්. දැන් අපි ළඟ ප්‍රෙසිඩන්ට් කෙනෙක් ඇහුවා. මේකෙන් ලේටස්ට් උත්තරේ නැහැ. මොකද හේතුව තමයි data set එක train කරලා තියෙන පරණ data එකත් එක්ක. ඒක නිසා කවුරු හරි මේක train කරන දවස්වල තිබ්බ data තමයි පෙන්වන්නේ. ඔය විදිහට අපිට උත්තරේ බලා ගන්න පුළුවන්. මේක කොච්චර දුරට කියන්නේ සාර්ථකයිද කියනවා නම් දැනට normal ප්‍රශ්න වලට ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි ජෙනරල් chat කරන જાති ප්‍රශ්න වලට හොඳට උත්තර දෙන්න පුළුවන්. හැබැයි කෝඩින් වලට මම කිව්වා ඒක ගන්න බෑ. maths ප්‍රශ්නත් මේකෙන් වැඩි අහන්න යන්න එපා. මොකද මේක maths පැත්තට එච්චර බර මොඩල් එකක් නෙවෙයි. මේක තමයි කරන්න තියෙන ලීසින් වැඩි. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ repository උඩ තියෙන GPT4ALL J set එකේ UI install එක use කරලා එකපාර install කරගන්න. මේක install කරනකොට මතක තියාගන්න data gigabyte 5ක් 6ක් වගේ යනවා. ඒ data ප්‍රමාණය තියාගෙන ඔයා install කරගන්න ඕන. ඊට පස්සේ අපිට බලන්න පුළුවන් වුණනම් llama CPP එක ගැන. මේක තමයි මේක ඇවිල්ලා දැන්ට mainstream එකක් කිව්වොත් එහෙම කියන්නේ mainstream model එක load කරන්න පුළුවන් method එකක් කිව්වොත් එහෙම හරියි. ඒ කියන්නේ දැන්ට තියෙන model වලින් භාගයට භාගයක් මේක load කරවන්න පුළුවන්. මම මේක ගැන ඉස්සරහට ඔයාලට වීඩියෝ එකක් ගේන්නම්.